කෙනෙක්ටම අද දවසේ අපේ මහත්මයා සම්මානයේ ඉර්ධින දෙයමියට පැමිණිය ඔබ හැම කෙනෙක්ම අපි තාමත් ආදරයෙන් පිළිගන්න ලබනවා. දෙයමේ ආරම්භයේ ප්‍රථමයෙන් අපගේ ජංගම දුරකථන ක්‍රියාවිහිද කරගන්න ලෙස අපි තාමත් කාර්යනිකව ඔබෙන් ඉල්ලා සිටිනවා. අපි මේ උදෑසන අපි හැම කෙනෙක්ගේම ආත්මය වර්ධනය කර ගැනීම පිණිස සුළු මොහොතක් අනිවාර්යව යාචනා කරමු. අනිවාර්යව නැති කවුරුන් හෝ සිටිනවා නම් ඔබ දන්න අයුරින් අපට පුළුවන් උන්වහන්සේ යාචනා කරන්න. Hallelujah, hallelujah. Ligo shalamanze na layo sansalabayanze. Layo tulo shalamanze na brado zalagayo sansida. Liyo kodo shalamande na bayo sansida brana namayo shalamanze. La braganze na brado solo tulo shalamande lagayo sa. Le. Ibaratnya mana tanya? Itu uddeshe hayasi hatare. ආක්ෂාව පහනක් උපදේශ එළියක් ගුරු කම්‍යාව වාද ජීවනයේ මාර්ගය අපි ආක්ෂා කරමු ඥානසිර ස්තුති කරමු අපි අද දවසේ ඥානසිර මනුෂ්‍යයන්ගේ දසඥාන උන්වහන්සේගේ බලවත් වචන නිසා ඒ වචනේ අප සියලු දෙනා තුළ ජීවමාන ලෙස ක්‍රියාත්මක වෙන්නේ උන්වහන්සේගේ කැලවිනේ බලාපොරොත්තු හා උන්වහන්සේගේ උරුමය දැන ගැනීමට අපේ සිත් නැමැතිස් විවෘත වෙන පිණිස අපි හැම කෙනෙක් ආශා කරමු ආත්මයන් වහන්සේට නිවැරදිව ප්‍රතිචාර දක්වන්න. යේසුස් වහන්සේ තමන් කෙරෙහි පැමිණෙන්නා වූ සියලු දේ දැන ඉදිරියට ගොස් නුඹලා කවරෙකු සොයවුදැයි ඔවුන්ගෙන් ඇසූසේක. ඔහු උන්වහන්සේට උත්තර දෙමින් නාසරිය යේසුස් යයි කීවෝය. ඒ මමයි යේසුස් වහන්සේ ඔවුන්ට කීසේක. උන්වහන්සේ පාවා දුන් යුදස්ද ඔවුන් සමග සිටියේය. ඒ මමයි යේසුස් වහන්සේ ඔවුන්ට කී කල්හි ඔහු පස්සෙන් පස්සට ගොස් බිම වැටුණේය. දෙවියන් වහන්සේගේ බලය කරන කොටගෙන ඇද වැටීමක් සිදුවේ. ඒ සත්‍යයි. නමුත් සමහර අවස්ථාවලදී මිනිසුන්ට අත්ලැබූ කල හෝ ඔවුන්ට සේවය කරනු ලබන විට ඔවුන් බලය යටතේ ඇද වැටීම් ඔවුන් යම් දෙයක් ලබාගත් බව අදහස් නොකරයි. බලය පැවතිය හැකි. බලය ගලා යා හැකි. මිනිසයන් එම බලයට ශාරීරිකව ප්‍රතිචාර දැක්විය හැක. එමෙන්ම කිසිදු ආත්මික බලගැන්වීමක් හෝ ප්‍රදානයක් නොලබාද සිටිය හැකිය. ඔබට එය ප්‍රතිඵල මගින් කිව හැකිය. උදාහරණයක් ලෙස ශුද්ධ යොහාන් 18:4 සිට 6 දක්වා අපට පවසන්නේ යේසුස් ස්වාමීන් වහන්සේව අත්අඩංගුවට ගත් දින රාත්‍රියේ සිදු වූ සිද්ධියයි. උන්වහන්සේ තමන්ව සොයා පැමිණි මිනිසුන් ඉදිරිපිට සිටගෙන ඔබ සොයන්නේ කාවද යයි අසුසේක. නාසරෙත්හි යේසුස් යයි ඔහු පිළිතුරු දුන්හ. උන්වහන්සේ පැවසුවේ ඒ මමයි කියාය. ඔහු පස්සෙන් පස්සට ගොස් බිම ඇද වැටුණහ. ඔහු වැටුනේ බලය කරන කොටගෙනයි. ඒ සත්‍ය වූ බලයයි. නමුත් ඔවුන් ලැබුවේ කුමක්ද? කිසිවක් නැත. තවද ඔහු උන්වහන්සේව අත්අඩංගුවට ගත්ත. බලය ප්‍රකාශ වීම මගින් ආත්මික තැන්පතුවක් ලද බව අදහස් නොවේ. හලෙලූයා. අද අපිට කියන්නේ අපි කොහොමද ආත්මයන් වහන්සේට නිවැරදිව ප්‍රතිචාර දක්වන්නේ කියලා. හලෙලූයා. වචනේ කියනවා යේසුස් වහන්සේව අරගෙන යන්න ආපුවේ පිරිස යේසුස් වහන්සේව හොයද්දී යේසුස් වහන්සේ මම තමයි නාසරෙති යේසුස් වහන්සේ කියලා ඉදිරියට යද්දී ඒ අය පස්සෙන් පස්සට ගිහිල්ලා බිම වැටුණා. හලෙලූයා. ඒ වැටුනේ උන්වහන්සේට තිබ්බ බලය කරන කොටගෙනයි. නමුත් ඒ වැටුණ කියන එකෙන් අදහස් වුණේ නැහැ ඔවුන් උන්වහන්සේගෙන් යම් දෙයක් ලබා ගත්තා කියන එක. හලෙලූයා. ඔවුන් වැටුනේ බලය කරන කොටගෙන උනාට ඔවුන්ගේ ජීවිතේට උන්වහන්සේ තුලින් කිසි දෙයක් නිදහස් වුණේ නැහැ. හලෙලූයා. එතකොට අපි ආත්මයන් වහන්සේ ලබා ගන්න නම් අපි උන්වහන්සේගේ බලය අත්දකින්න නම් ඒ බලය ලබා ගන්න නම් අපි තුල උන්වහන්සේ ගැන විශ්වාසයක් හා ඇදහිල්ලක් හොඳ අවබෝධයක් තියෙන්න අවශ්‍යයි. හලෙලූයා. ක්‍රියා 9:3 සිට 7 දක්වා අපට තවත් උදාහරණයක් එනම් සාවුල් දමස්කයට යන අතර පාරේ සිදුවීම පෙන්වයි. ස්වර්ගයෙන් මහත් හඬක් ආලෝකයක් පැමිණ හඬක් කතා කළේය. සාවුල් සාවුල් නුඹ මට පීඩා කරන්නේ මක් නිසාද? පවුල් සාක්ෂි දරමින් පැවසුවේ එම හඬ ඇසීමෙන් ඔහු හා ඔහුගේ සගයන් බිම ඇද වැටුණු බවයි. තවද ස්වාමීන් වහන්සේ කතා කළ වචනවල අර්ථය ඇසුනේ එක් අයෙකුට පමණි. පසුව පවුල් බවට පත් වූ තාර්සසී සාවුල්ට පමණ.
ඉදිරි අය බිම වැටි නැගී සිට නගරයට ගියහ. එහි බලය තිබූ නමුත් ඔවුන් කිසිවක් ලබා ගත්තේ නැත. ශ්‍රද්ධාවන්තයන් වහන්සේ බුද්ධිමත් බව මතක තබා ගන්න. යම් පුද්ගලයෙකුට උන්වහන්සේගේ බලපෑම යටතේ සිටියදී කිසිත් ලබා ගැනීමට නොහැකි බව උන්වහන්සේ දන්නාසේක. එම නිසා ශ්‍රද්ධාවන්තයන්ට නිවැරදි ලෙස ප්‍රතිචාර දැක්වීමට ඔබ ඉගෙන ගත යුතුය. උන්වහන්සේගේ ආශිර්වාද ආభాෂයන් හා ප්‍රදානයන් ලබා ගැනීමට ඇදහිල්ලෙන් හා අවබෝධයෙන් ප්‍රතිචාර දක්වන්න. හලෙලූයා. එතන කියනවා සාවුල්ට විතරයි. එහෙම නැත්නම් පාවුල්ට විතරයි උන්වහන්සේගේ හඬේ අර්ථය හරි විදිහට තේරුනේ. හලෙලූයා. අනිත් අයත් වැටුණාට ඒ අය ලබා ගත්ත දෙයක් නැහැ. ඒ වගේ තමයි ඔබත් චර්ච් එකට ඇවිල්ලා දේවගතිතුමා එහෙම නැත්නම් සභාපාලකතුමා ඔබට අත තියද්දී ඔබ හොඳ පැහැදීමකින් විශ්වාසයෙන් ඇදහිල්ලෙන් නැත්නම් ඔබ ඒ ආලයකට වැටුණත් ඔබ තුලට යම් දෙයක් ඇතුල් වෙන්නේ නැහැ. හලෙලූයා. උන්වහන්සේ ගැන විශ්වාසයෙන් ඉන්නවා නම් විතරයි, ඇදහිල්ලෙන් ඉන්නවා නම් විතරයි ඔබේ ජීවිතේ උන්වහන්සේගේ බලය ඔබට අත්දකින්න පුළුවන් වෙන්නේ. හලෙලූයා. ඒ නිසා හැම වෙලේම උන්වහන්සේ ගැන විශ්වාසයෙන් ඇදහිල්ලෙන් මේ දේවල් ලබා ගන්න. හලෙලූයා. අපි හැම කෙනෙක්ම නැගිටිමු ඇදහිල්ලේ ප්‍රකාශනය කියවීම සඳහා. දයාබර පියාණනි, මට සේවය කරන සහ ප්‍රඥාවෙන් සහ බලයෙන් යුක්තව මා තුළින් සේවය කරන ඔබ වහන්සේගේ ආත්මයන් නිසා සුදී මාගේ හදවත ලබා ගැනීමට සූදානමින්ද මාගේ ආත්මය අවධානයෙන් දැක ආත්මයන් වහන්සේ මට සේවය කරන විට දිගු කාලීන පරිවර්තනයන් නිපදවන දිව්‍යමය ප්‍රදානයන් මම ලබා ගනිමි. මාගේ ජීවිතයේ ඵල පවතින අතර ක්‍රිස්තුස් වහන්සේගේ ආශිර්වාදයන්ගේ පූර්ණත්වය තුල මම ගමන් කරමි. යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන්. Hallelujah. Hallelujah. Breathing in. Can breathing in. Jesus වහන්සේගේ නාමයෙන්. ප්‍රීතියයි මගේ ජීවිතේ. සෑම දවසක ප්‍රීතිය මානව පැමිණෙනවා. ජේසුස් වහන්සේගේ නාමයෙන්. ඉතින් අපි නිවැරදිව යාඥා කරන පුද්ගලයෙක් වෙන්න ඕනේ අපේ ක්‍රිස්තියානි ජීවිතේ නිවැරදිව ප්‍රතිඵල ලැබෙන යාඥාව කරන්න අපේ ආත්මය උරු කරගන්න. ප්‍රතිඵල ලැබෙන යාඥාව. උත්තර ලැබෙන යාඥාව. ජේසුස් වහන්සේ ජීවමාන නම් අපි යාඥා කරද්දී අපිට පිළිතුරු ලැබෙනවා. right? අපි බලමු සුද්ධ යෝහන් 16:23. මේ දේ උපමාවලින් නුඹලාට කතා කරමි. නමුත් උපමාවලින් තව නුඹලාට සුද්ධ යෝහන් 16:23. ඒ දවසේදී නුඹලා මාගෙන් කිසිවක් අසන්නේ නැත. මොකද කියලා දෙන්නේ ඒ දවසේදී ඔබ සම මගෙන් මේක කියන්නේ එහෙමයි. ඒ දවසේදී ඔබ සම මගෙන් කිසිවක් අහන්නේ නැහැ. හරිද? ඒ දවස තමයි දැන් එන්නේ. සැබෑවක් ඔබට කියමි. පියාණන් වහන්සේ ඔබ සම යමක් ඉල්ලුවොත් උන්වහන්සේ මාගේ නාමයෙන් ඒ දේ ඔබ සමට දෙනසේ. ඔබ නිවැරදිව යාඥා කරන්නේ නැහැ. ජේසුස් වහන්සේගේ නාමයෙන් ජේසුස් වහන්සේටම යාඥා කරනවා. ජේසුස් වහන්සේම කිව්වේ නැහැ. ජේසුස් වහන්සේගේ නාමයෙන් අනේ ජේසුනි මට උදව් කරන්න කියලා. ජේසුස් එහෙම කිව්වේ නැහැ. දැන් බයිබලයේ තියෙන වෙන එකක්. ඔබ බයිබලයේ කියන්නේ නැති නිසා කවුරු හරි කියන එකට ආමෙන් කියලා උත්තලා ගෙදර ආරයි. බයිබලයේ කියනවා. මම කියන එක පිළිගන්න එපා. යාඥාවට පිළිතුරු නැත්තේ ජේසුස් වහන්සේ දෙවියන් වහන්සේ අතර තියෙන සම්බන්ධකම දන්නේ නැතුව යාඥා කරන නිසා. ජේහෝවා කවුද? ජීසස් කවුද කියලා මනා අවබෝධයක් අපි ගාව තිබිය යුතුයි. හalleluya. උන්වහන්සේ ත්‍රිත්වයක් නම් ඒ ත්‍රිත්වයේ සම්බන්ධකම අපි හරියට තේරුම් ගන්න ඕනේ. ජේසුස් වහන්සේ පැහැදිලිව කිව්වා, ජේසුස් වහන්සේ පැහැදිලිව යාඥා කරා එයාට වඩා බලවත් කෙනෙක්. පැහැදිලි බයිබලයක කාටවත් නෑ කියන්න බෑ. උන්වහන්සේ
දේව පුත්‍රයා විදියට පොළවේ ඉද්දී ත්‍රිත්වය නිසා තව තලයක දෙවියන් වහන්සේ එක්ක සම්බන්ධ වුණා. ස්වර්ගයේ දෙවියන් වහන්සේ විදියට උන්වහන්සේ හිටියා. හාලෙලූයා. නමුත් එක පුද්ගලයෙක් එක්ක ඉද්දී සහ වෙන්වීම ස්වර්ගයෙන් සහ පොළොවට පැමිණීම සමග ත්‍රිත්වය වෙන්න වුණා. ත්‍රිත්වය මොකක්ද උනේ? වෙන් වුණා. වාක්‍ය අනුව ශරීරය කරගත්තට පස්සේ දෙවියන් වහන්සේගේ ලය හිටපු පුතා දෙවියන් වහන්සේගේ එළියට ආවා. නමුත් දෙවියන් වහන්සේ ස්වර්ගයේ සීට් එකේ රැඳී සිටියා. තේරුණා ආමෙන් කියන්නේ. මේ උන්ට ඉගෙන ගන්න පාඩම. දෙවියන් වහන්සේගෙන් ආපු ගුරුවරු මොකද අඳුන ගන්න. ඒගොල්ලෝ උගන්වන බයිබල් පාඩම් ලේසි තේරුම් ගන්න. මොකද ඒගොල්ලෝ දන්න ඒගොල්ලෝ ගාව ඉන්න බැටළු බොහොම සරල අය. ඒගොල්ලන්ට තේරෙන විදියට උගන්වනවා. හාලෙලූයා. දන්නවා ජේසුස් වහන්සේ යුදෙව්වන්ට කතා කරේ තේරෙන විදියටයි. නමුත් ඒගොල්ලෝ තේරුම් අරගත්තේ නැහැ. ඉතින් ජේසුස් වහන්සේ ඉහළ ආධිපත්‍යයකට යාඥා කරා. ජේසුස් වහන්සේ කිව්වා මා කර්ණ කොටගෙන මිස මොකද කිව්වේ මා කර්ණ කොටගෙන මිස කිසිලෙක්ට ස්වර්ගයට එන්න බෑ කිව්වේ. මා කර්ණ කොටගෙන මිස පියාණන් වහන්සේ වෙතට කාටවත් එන්න බෑ කියලා. හාලෙලූයා. පියාණන් වහන්සේ ඉන්නවා, පුත්‍රයන් වහන්සේ ඉන්නවා, ශුද්ධාත්මයන් වහන්සේ අපිත් එක්ක ඉන්නවා. ආමෙන්. මෙතනදී ජේසුස් වහන්සේ කියනවා ඒ දවසේදී ඒ දවස් අපේ ජීවිතේ ඇවිල්ලා තියෙන්නේ දැන්. ආමෙන්. ඒ දවසේදී කිසිවක් මාගෙන් කිසිවක් අසන්නේ නැත. සැබෑවක් ඔබ සමට කියන්නේ. පියාණන් වහන්සේ ඔබ සම යමක් ඉල්ලුවොත් උන්වහන්සේ මාගේ නාමයෙන් ඒ දේ ඔබට දෙන්නසේක. හාලෙලූයා. අපි අන්‍ය භාෂාව ගැන දන්නවා. අපි ඉගෙන ගන්න අන්‍ය භාෂාව දෙන්න කලින් හැමෝම යාඥා කරන භෞතික භාෂාව. අපි සිංහලෙන් යාඥා කරනවා. හාලෙලූයා. විවිධ යාඥා කරනවා. අපි තාමත් ඉගෙන ගැනීමෙන් සිටින අන්‍ය භාෂාව ගැන නෙමෙයි යම් කෙනෙක් භෞතිකව මේ වචන වලින් යාඥා කරද්දී කොහොමද කරන්නේ කියලා. හාලෙලූයා. ඔරන් කියනවා පාස්ටර්. ඔයගොල්ලෝ යාඥාව ආරම්භ කරන්න ඕනේ ජේසුස් වහන්සේගේ නාමයෙන්. හාලෙලූයා. යන්නේ අද දවසේ ඔබට මම ස්තුති කරනවා නාසරෙත් නුවර යේසුස් වහන්සේගේ නාමයෙන්. හාලෙලූයා. ඔබ වහන්සේ මගේ ගමන යන්නේ ඉදිරියට ඉහළට ගෙනියනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. හාලෙලූයා. හාලෙලූයා. දැන් අපි ඉල්ලන කලාපේ නැහැ. දැන් අපි ලබාගත් කලාපේ ඉන්නේ. හාලෙලූයා. නමුත් අපි ඉල්ලන විදිය දැනගත් ගන්න ඕනි ඉස්සෙල්ලා. ඊට පස්සේ ජේසුස් වහන්සේ දුන්න දේ අපිට අත්පත් කරගන්න ලේසි. මිනිසු පුරුදුලා තියෙන ඉල්ලන්න. අපි ඒක ඉගෙන ගන්නවා ඉතින්. හාලෙලූයා. අපි ඉගෙන ගන්න ටිකින් ටික අඩියෙන් අඩිය කොහොමද නිවැරදි මම යාඥාවක් කළා මගේ ජීවිතේ මගේ දරුවෝ මගේ ආර්ථිකේ නිවැරදි ස්ථානයකට මේ ලෝකේ ගේන්නේ කියලා. හාලෙලූයා. කියන මගේ යාඥාවට උත්තර ලැබෙනවා. අයියා කියන මගේ යාඥාවට උත්තර ලැබෙනවා. අපලි වෙන්න එපා වචන ඉගෙන ගන්න. චුලිතව ඉගෙන ගන්න. චුලිතව ඉගෙන ගන්න. ඒකේ දෙයක් තියෙනවා. හාලෙලූයා. මේ ආන්න මම මගේ ගෙදර කුස්සියට ගියා. මම ප්‍රින්චර් කාඩ් ගිහලා වතුර ටිකක් කුල්ලේ බොන්න හිතුණා. මම කියන්නේ ජේසුස් වහන්සේගේ නාමයෙන් මගේ ගෙදර කුසලාන කුල්ලේ. මගේ යාඥාව. හාලෙලූයා. ජේසුස් වහන්සේ කිව්වා ඉල්ලුවත් දෙදේ තාත්තා කරනවා මගේ නාමයෙන්. අනේ ජේසුනි මගේ දරුවව ආරක්ෂා කරන්න. වෙලා නැහැ. අනේ ජේසුනි අපේ ගෙදර ආරක්ෂා කරන්න වෙලා නැහැ. ජේසුස් වහන්සේගේ නාමයෙන් අපේ ගෙදර ආරක්ෂා වෙලා ඉවරයි. මොකද පියාණන් වහන්සේ ඉෂ්ට කරනවා කියලා කියන්නේ. කරනසේ. කරලා දෙනවා. අපි ජේසුස් වහන්සේගේ නාමයෙන් යාඥා කරද්දී දේවල් වෙනවා. යමක් කිල්ලුවොත් ඒ දේ වෙනවා. අයියා කියන්නේ මම යමක් කිල්ලුවොත් ඒ දේ වෙනවා. මම යමක් කිල්ලුවොත් ඒ දේ වෙනවා. ඔබ ඉල්ලන දේ ලැබෙනවා නිවැරදිව යාඥා කරන්න දෙන්න. අපිට ඕනේ නෑ මුනිවරුන්ට කියන්න. ජේසුස් වහන්සේ කිව්වද අන්තෝනිට කියන්න අන්තෝනි මට කියනවා ඊට පස්සේ හරියට නිකන් කොළඹට මේ ළඟපාරේ යන්න දෙන්නේ පාරවල් කොට කියනවා. අන්තෝනි කියලා මරියතුමීට කියනවා මරියතුමී කියලා ජේසුට කියනවා ජේසු කියලා දෙවියන් වහන්සේට කියනවා. එහෙම දෙයක් වෙන්න ඕන නම් ජේසු කුරුසේ මැරෙන්න ඕනේ නෑ. ජේසු මරුණාම දේවමාලිගාව තිරේ දෙකට වැඩිලා අතිසුද්ධ ස්ථාන විවෘත වෙලා බයිබලයේ කියන ගොඩ් ගාවට ඕන කෙනෙක්ට දැන් එයාගේ නාමයෙන් යන්න පුළුවන්.
අප නිසා යාඥා කළ මැනව. අපි නිසා යාඥා කළ මැනව. අපි ඔට්ට ඕන කෙනෙක්ට යාඥා කරන්න පුළුවන්. යම් කරුණාවක් ලැබේ. නමුත් ඊළ ස්ථාන වලට එන්න බෑ. මගේ පර්ස් එකේ ලැබුණා මම ගිහිල්ලා අන්තෝනි මුනින්ද්‍රයාට වාරයක් නා ලැබුණා. නමුත් පිළිකාවෙන් ගොඩ එන්න බෑ. හාලෙලූයා. සභාවට ඇවිල්ලා කිව්වම ඔබ වෙනුවෙන් යාඥා කරන්න කියලා අපි යාඥා කරාම වෙනවා. හාලෙලූයා. නමුත් අපේ යාඥාවෙන් ඔබට ගොඩක් දුර යන්න බෑ. මෙතන මොකද්ද කියලා දෙන්න ස්වාමී. කවදාවත් දෙවියන් වහන්සේ ජේසුස් කියපු වචනෙන් පිට වැඩ කරන්නේ නැහැ. වැඩ කරන්න බෑ උන්වහන්සේ. මොකද ජේසුස් වහන්සේ තමයි වාක්‍යය. ඒ වුණොත් වචනේ බොරු වෙනවා. කියන්නයි. ඒ දවසේදී නුඹලා මාගෙන් කිසිවක් අසන්නේ නැත. සැබවක් නුඹලාට කියමි. පියාණන් වහන්සේගේ නුඹලා යමක් කිව්වොත් උන්වහන්සේ මාගේ නාමයෙන් ඒ දේ නුඹලාට දෙනසේක. යමක් කිව්වොත් එක්පාරක් ඒ දේ දෙන යාඥාවක් බවට ආදාරයි. ජේසුස් වහන්සේගේ යමක් කිව්වොත් එකපාරක් 100 පාරක් නෙමෙයි. උදේ අවස ඇඟිල්ලෙන් ඇනන නෙමෙයි. ඔබ යමක් කිව්වොත් ඒක මට ලැබෙනවා කියලා යාඥා කරන්න අදින්න. ජේසුස් වහන්සේගේ නාමයෙන් අපිට මැට රූපයකට ගිහිල්ලා යාඥා කරන්න බයිබලයේ කවදාවත් කියලා නැහැ. හාලෙලූයා. අපිට කියලා තියෙන ජේසුස් වහන්සේ පියාණන් වහන්සේට යාඥා කරන්න මාගේ නාමයෙන් එකම රූපය තමයි මාගේ නාමය. දෙවියන් වහන්සේගෙන් උත්තර ගන්න පුළුවන් මේ ලෝකේ තියෙන එකම රූපය සහ නාමය ජීසස්. හාලෙලූයා. අද ඒක ඔයගොල්ලෝ යාඥා කරනවා නම් ඔයගොල්ලන්ට පිළිතුරු ලැබෙනවා. හාලෙලූයා. කියනවා යාඥා කරනවා. මම යාඥා කරනවා. මම යාඥා කරනවා. මම යාඥා ජීවිතයක් හදා ගන්නවා. අපිට කන්න පුළුවන්. අපිට වෙලාවක් තියෙනවා. අපිට නාන්න වෙලාවක් තියෙනවා. රැකියාව නැහැ. හැම දෙයකම අපිට ටීවී බලන්න හැම දෙයකම වෙලාවක් තියෙනවා. නමුත් ගොඩ දෙනෙක්ගේ වෙලාවක් නැත්තේ යාඥා කරනවා දවසට විනාඩි 10ක්වත් වාගේ ප්‍රශ්න නෑ. හාලෙලූයා. යාඥා ජීවිතයක් අපි එක්කෙනා පෞද්ගලික දරුවන්ට පුරුදු කරන්න පොඩි කාලේ ඉඳන් යාඥා කරන්න. හාලෙලූයා. යාඥා කරන්න දරුවන්ට පුරුදු කරන්න. යාඥා ජීවිතයක් පුරුදු කරන්න දෙකට. ගෙදර යාඥා කරන වෙලාවක් හදා ගන්න. හාලෙලූයා. කලින් ජීවිතේ යාඥාවක් හදා ගන්න. හාලෙලූයා. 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 අපි පෙරලගමු ගීතාවලිය 145:18. ගීතාවලිය 145:18. ස්වාමීන් වහන්සේ තමන්ට යාඥා කරන සියල්ලන්ට එනම් සැබවින් උන්වහන්සේට යාඥා කරන සියල්ලන්ට ළඟ සිටින පැරණි ගිවිසුමේ ගීතාවලිය පොතේ කියනවා ස්වාමීන් වහන්සේ තමන්ට යාඥා කරන සියල්ලන්ට සියලු දෙනාට එනම් සැබවින් උන්වහන්සේට යාඥා කරන සියල්ලන්ට ළඟ සිටිනසේ. යාඥාවෙන් පැරණි ගිවිසුමේ ලං වෙලා ජේසුස් වහන්සේගේ පූජාවෙන් ලං වීම වැඩි වෙලා කොහොමද කියන උන්වහන්සේ අතුලට ගියා අපි. හාලෙලූයා. හාලෙලූයා. අපි යාඥා කරද්දී මේ ලෝකෙන් එහාගේ දෙවි කෙනෙක් අපි ගාවට එනවා. අපි යාඥා නෙකරුවොත් අපිට මේ ලෝකේ තියෙන සියලුම රෝග ප්‍රශ්න කරදර ගැටලු විතරයි අපේ ළඟට එන්නේ. හාලෙලූයා. යාඥා කරාම දවසම හාලෙලූයා. යාඥා කරාම උදේම නැගිටලා පොල්ලි අක්කා එනවා කියලා දැනගත්තාම තිනා යනවා. ඒ තරම් බලයක් යනවා දැනෙනවා. රත්තරන් බඩුවල දැම්මේ නැත්තම් සින්න වෙන්නේ යනවා. යාඥා කරාම පුදුම දෙයක් දැනෙනවා. යාඥා කරගෙන යද්දි වාහනේ ලීස් එක දාලා නැහැ. වාහනේ අත ගෙනියනවා. පුදුම බලයක් දැනෙනවා. මේක නිදහස් වෙන්නේ. හාලෙලූයා. දෙවියෝ ජීවමාන කරත් මම උන්වහන්සේගේ ඒම වෙන්නේ නැහැ. ඒම වෙන්න නිසා තමයි මිනිස්සු ගැලවෙන්නේ නැත්නම් මිනිස්සු හිතන විදිහට දෙවියන් වහන්සේ අපේ ජීවිතවල ප්‍රකාශ වෙන්නේ නැහැ. හාලෙලූයා. මිනිස්සු කියනවා ඇසිපිය හැරෙන සෙනගින් උන්වහන්සේ ආවම අපි වෙනස් කරනවා කියලා. මිනිස්සු වචනේ දන්නේ නැහැ. ඒක නෙමෙයි ඒ කියලා කියන්නේ. අපි ලෝකේ වැරදි වැඩ පෞකාරය විදියට ජීවත් වෙවි ඉති කවුරු හරි සුභාරංචි කියලා ජේසුස් වහන්සේ පිළිගත්ත ගමන් අපි ඇසිපිය සෙනගින් වෙනස් වෙලා ඉවරයි.
යාඥා ජීවිතයක් තියෙන්න ඕන. හාලෙලූයා. කියන ළඟ ඉන්න කෙනාට යාඥා කරන්න. හාලෙලූයා. සමහර අය යාඥා කරන්නේ නිදා ගන්න මොහොතේ. අන්දට වෙලා ෆෝන් එක ඔබලා අන්තිම බිඳුව වුණාට පස්සේ මෙන්න යාඥා. මාත් මගේ බිරිඳව ආරක්ෂා කරන නිසා ස්ත්‍රී දරුවන්ට හොඳ අධ්‍යාපනය දුන්න නිසා කඩවල දුන්න නිසා ස්තුති ආමෙන් දේශ. එහෙම යාඥා කරලා ඉඳනවා මහා දේවල් ඉදිරියේ වෙයි කියලා. එහෙම කර කාලයක් ඇදී එක පාට ලොකු ඉසේකක් මක් කියලා වෛද්‍යවරයා ගාවට ගියාම කියනවා ඔයාට සීනි තියෙනවා කිලෝ ගණක් ඇගැතුයි. ඕ දෙයියෝ. උදේ හවස දෙයියන්ට කියලා උදේ හවස ඔයා යාඥා කරා මේ කියන විදිහට. හාලෙලූයා. හාලෙලූයා. ගත කරන හැම තප්පරයකම අපි යාඥා කරමින් සිටිනවා. හාලෙලූයා. ජේසුස් වහන්සේ කිව්වා වෙලාවක් නැහැ කාලයක් නැහැ. ඔබ සම මාගේ නාමයෙන් යම් ධනක් නැහැ සභාවේ නැහැ කිසිම තැනක් නැහැ යමක් කොතනද ඉල්ලන්නේ ඒ දේ මගේ තාත්තා ඉෂ්ට කරලා දෙනවා. හාලෙලූයා. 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 තව අපි ඉදිරිදී ලබා දැනගන්න යනවා ලබා ගන්න දීපු දේ කොහොමද අපේ කරගන්නේ? අපි ටිකෙන් ටික ඉස්සරහට යන්න ඕනේ. හාලෙලූයා. කියන අදින මං ඉල්ලන හැම දෙයක්ම මගේ. හැම දෙයක්ම මගේ. ආත්මික ලෞකික සියලුම සම්පත් මගේ. මන් දන්නේ මන් දැක්ක එක්තරා දේවසේවකෙක් කියන ගීතයක් සින්දු කිව්වොත් අපාය යනවා කියලා. මම වැඩියෙන්ම කියන්නේ සින්දු. තාමත් මම පොළොවේ ඉන්න නිසා මම පිළිගන්නේ. මං ගිය දවසට ඔයගලන්ට SMS එකක් හරි ෆැක්ස් එකක් හරි එවන්න. අපේ පල්ලියේ ඊමේල් එකෙන් අරගෙන බලන්න. මම දන්නේ ඇත්තටම ජේස්තයි කියලා ඉන්න පාසල්ස්ලගේ ඉගෙන ගන්න දෙයක්වත් නැහැ. තේරුමක් නැහැ. මම දන්නේ නැහැ මේක. මම නම් මේක දන්නේ නැහැ. මං සාමාන්‍යයෙන් දේව මේකට යන්නේ විසිල් එක ගාගෙන. ඉංග්‍රීසි වරේ ඕනේ එකක් වරෙන් ගියා දෙතුන් දිනක ඉඳගෙන ඵලයන් කිව්වම යනවා එච්චරයි මම දන්නේ. මම දන්නේ නැහැ ඒක. ඒක මම හරි දේ උගන්වනවා. අර අම්මා කෙනෙක් ඒක අහලා ගෙදර තියෙන ටීවී වලට ගිනි තියලා අපරාධයි. තාම සිංගර් එකට පුතා කියනවා ගෙවල ඉවරත් නැහැ ඔය කියපු පාස්ටර්ගේ හම්බුනොත් මම ඔකේ කටමානමයි දේශනා කරන්න බැරි. මම මම නන්නේ. මම ගිහුව පුළුවන් තරම් ටීවී බලන්න. නැත්තම් මට ඉඳන් කටමාගෙන ගෙදර එන්න. හාලෙලූයා. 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 ගෙදර තියෙන ටීවී එකේ එහෙම තිබිච්චාවේ මිනිස්සුන්ගේ හිතේ තියෙන රූපාණී යන්ත්‍රය තමයි අපි වචනෙන් ටික ටික නැති වෙද්දී එයා සින්දුවෙන් ටික ටික ඈත් වෙලා එයා මීට ගීතිකාවට එනතුරු අපි ඒගොල්ලන් දේවවචනේ කෑදිව අවබෝධ කරගන්නවා. හාලෙලූයා. හාලෙලූයා. කොච්චර ලස්සන සින්දු තියෙනවද මං ඒව ලස්සන සින්දුවා. නන්දා මාල්ලිය කියන පූජාසනේ ඔබෝ තියලා ඒ බුදු ලෝකේම දවසක ඔබට එරෙවි නැගිටින මොන අර්ථවද? දැන් ඕකෑවුවාම දෙයියෝ ඉඳපත් දෝව දානවා ගිනිවල. මේ කිසිම දෙයක් නොදන්න කාලේ ජේසුස් වහන්සේ අපි වෙනුවෙන් මැරිච්ච කාලේ දෙවියන් වහන්සේ ඕකෑවුවා කියලා දැන් මාව අපායලා. ඒ බොරු දේවා. කියන්නේ බොරු දේවා. ඒවා බොරු දේවා. ආසකින බර්ත්ඩේ පාටි එක ගන්න පුළුවන්. යාඥාවෙන් පසු ඩීජේ වැඩි. ඉතින් ළමයි ලොකු ගෙදර ලොකු එකා කියන ඕකවයි ගෙන්නුව කකුල් දෙකේ නෙවෙයි යන්නේ ආයම්මේ ජීවිතේට ඒ ළමයි ගැලීම ලබන්නේ ක්‍රිස්තියානි සභාව දකින්න තැන වැඩ යන වයසට යන්න දේව සේවිති මිනිස්සු මෝඩ කතා කියනවා. ඒවට කියන්නේ බොරු බෝලි කියලා. හාලෙලූයා. ඒ ළමයි ටික ටික දෙවියන් වහන්සේගේ වචනේ දැනගත්තට පස්සේ නිකාම ඩීජේ නැති. හාලෙලූයා. අපි යම් තැන්වලට එන තුරු දෙවියන් වහන්සේගේ වචනෙන් අපි යම් තැනකට එන තුරු අපි නිවැරදිව යාක්ෂා කරන්න ජීවිතේ ඉගෙන ගන්න ඕනේ ඕවා නෙමෙයි. හාලෙලූයා. හාලෙලූයා. ඒක අම්මා කෙනෙක් මට කිව්වා අපේ ගෙදර පුතා නිතරම සින්දු අහනවා යාක්ෂා කරන්න බෑ කියලා. මම කිව්වා අපේ ගෙවල් වටේම සින්දු අහනවා. මම හොඳට යාක්ෂා කරනවා. නෑ
එයා ඉතේ තියන් ඉන්න මෙහෙම යාඥා කරන්න ඒවා. හාලෙලූයා පල්ලිය අපි කරන්නේ. මට එන ගැව්වා දෙයියනේ එහෙම කතා කරන්න ඕනේ. මම පොඩ යාඥා කරන්න බලන්න අම්මා බලන්න. කනක් ඇහෙන්නේ නැහැ. ඒ නිසා තමයි ගෙදර ළමයා මේක අහන්නේ. ඔල්ලා අම්මෝ පාස්ටර් ක්‍රිස්තියානි සභාව මෙහෙම දැන් මම ඇහුවේ. අපේ අම්මා අඬනවා කියන්නේ පුදුම ඇනිල්ලක් යාඥායි. අපිට බයයි පපුව බැලලා මැරෙයි දෙයියලා. මැරුණොත් ඉඳා දා ගන්න තමයි අපි මේ සින්දු ගන්නේ. වගේ දෙයියනේ අම්මෝ. ඔය පුනාට උඩියට කරනවා නම් අපේ ගෙදර මගේ දෙයියනේ. ඒවා ගමේ මිනිසුන්ටත් ඉවසන්න බෑ. ඒ නිසා යහපත් ඉගෙනගෙන යහපත් යාඥා කරන්න අදින්න. ආමෙන්. ආන පාස්ටර් කියන දේවල් තේරුණා නේද ආමෙන් කියන්නේ. very good. මෙතන කියනවා ස්වාමීන් වහන්සේට යාඥා කරන අයට දෙවියන් වහන්සේ ලං වෙලා සිටිනවා. යාළුවෝ ලං වෙලා ඉඳි. අම්මා තාත්තා ලං වෙලා ඉඳි. නෑදෑයෝ ලං වෙලා ඉඳි. දවසක ඒගොල්ලන්ට ලං වෙන්න බැරි දවසක් එනවා. ඒගොල්ලන්ට මරණ මොහොතේ ඔබට ලං වෙලා හිටියට ඔබ බේර ගන්න බෑ. පිළිකාවෙන් ඔබට බේර ගන්න බෑ. සමහර සල්ලි වලින් දරුවන්ගේ ජීවිත වල තියෙන ප්‍රශ්න දෙමෝපියන්ට බේර ගන්න බෑ. හැම ප්‍රශ්නයකටම විසඳුම තියෙන කෙනා ලං කර ගැනීම එකම රහස තමයි අපේ යාඥා. හාලෙලූයා. දෙවියන් වහන්සේ ළඟට එනවලු යාඥා කරන කෙනෙක්. හාලෙලූයා. ඔබ ගොඩක් දුර ඉන්න කෙනෙක්ට දුරකථනයෙන් අමුතුමක් ගන්නකොට එයා ෆෝන් එක ආන්සර් කරාට පස්සේ එයා ලං වෙලා ඉන්නේ. ඔබේ මැසේජ් එක බැලුවට පස්සේ එයා ලං වුණා. ඒ වගේ පහනානකම බලවත්ම දුරකථනය තමයි යාඥාව දෙවියන් වහන්සේට සම්බන්ධ. හාලෙලූයා. හාලෙලූයා. දෙවියන් වහන්සේට කතා කරන දුරකථනය තමයි යාඥාව. යාඥා කරන්න දන්නේ නැති අය ඉන්නම ටික ටික ඉගෙන ගන්න මේක. ඉවර වෙලා කාට හරි අනි භාෂාව ඕන අපේ ඉන්නවා සේවය කරන ඒගොල්ලෝ අරයි පාඩම ඉගෙනගෙන සුද්ධාඥාන වහන්සේ තුලින් මේක ලබා ගන්න පුළුවන්. යන අදීනමයි යාඥා කරනවා. ස්වාමිනී ඔබ මාත් එක්කයි. මගේ යාඥාවට පිළිතුරු ලැබෙනවා. ඔබ මගේට ලං වෙලා ඉන්නවා. ඔබ හුස්ම වලට වඩා අදින්න මට ලං වෙලා ඉන්නවා. හදා ගන්න දවසේ ඉස්සෙල්ලාම බැරි නම් පැයක් දෙකක් යාඥා කරන විනාඩි 10න් ආරම්භ කරන්න යාඥා කරනවා. දවසට විනාඩි කීයක් දුරකථනය ඔබේ අතේ තියෙනවා? මම දන් දීලා පැය 24ම තියෙනවා. සමහර අය වොෂ්රූම් එකේ ඉඳගෙන යාඥා කරනවා. සමහර වැඩසටහන් වල ගියාම මා ළඟ ඉන්න වොෂ්රූම් ගියා මම වෙනම එකක් තියාගන්න ඕනේ එළියට එන්නේ නැහැ. ඒකත් ෆෝන් එක ඔබ. ඒ නිසා මම දැන් ඒ වලට අරගෙන ෆෝන් තහනම් කරලා එක්ක යන්නේ. හාලෙලූයා. හාලෙලූයා. ඒ වගේ හැම මොහොතකම ඔබට හදාගන්න පුළුවන් වෙන යාඥා කරන වෙලාව. කියන්න මම යාඥා කරනවා. මම යාඥා කරනවා. මම යාඥා කරනවා. නිදිමත හැදුනාම නෙමෙයි. ගෙදර ඔක්කොම වැඩ ඉවරුනාම නෙමෙයි. ගම වටේම ඇවිදලා කෝප්ප හොදලා පවුල් ගිනි තියලා කොටෝලා කොම කේලම් ඕප දුප ඔල්ලේ දාන් ඇවිල්ලා නෙමෙයි. හාලෙලූයා. ඔබ නිවැරදිව ඔබේ හදවත සුද්ධාඥානන් වහන්සේ ගෙනියන මොහොත තේරුම් ගන්න මේ මොහොතේ ආශා කරන්න පටන් ගන්න අනිවාර්යෙන් පිළිතුරුයි. ආමෙන්. හාලෙලූයා. හාලෙලූයා. ඉතංගල බලමු කාලේ යන නිසා. ඔබට යමක් ඇතුල් වෙනවද යාඥාව ගැන? යේසුස් වහන්සේගේ ආත්මයන් වහන්සේ ඔබට මඟ පෙන්වනවා. යේසුස් වහන්සේ ඔබට ලං වෙලා ඉන්නවා. උන්වහන්සේ මත ඇතුළට වෙලා ඉන්නවා. ඔබ යාඥා කරන තුරු පියාණන් වහන්සේ. හාලෙලූයා. ඔබ යේසුස් වහන්සේගේ නාමයෙන් පියාණන් වහන්සේට කතා කරනකොට පියාණන් වහන්සේ ඔබේ හිඟකම සම්පූර්ණ කරනවා. සියලුම දේවල් ඔබට කිසිදු හිඟයක් වෙන්නේ නැහැ. ඕසත්කම සම්පූර්ණයි. ගෙදර හිස්තෙන් සම්පූර්ණයි. යාඥා ජීවිතය ගත කරන්න අදින්න. එක තෙසලෝනික 5:17 ඉඳන් 18. මොකද කියලා තියෙන්නේ? අලුත් පිළිසුනේ. නොකඩවා යාඥා කරන්න. අයියෙන් කියන්නේ ඔක්කොම. නොකඩවා අයියෙන් කියන්නේ නොකඩවා. අයියෙන් කියන්නේ නොකඩවා යාඥා කරන්න. ඊට පස්සේ 18. සියල්ලදී ස්තුති කරන්න. සියල්ලදී ස්තුති කරන්න.
මක්නිසාද ක්‍රිස්තුස් යේසුස් නොකඩවා යාඥා කරන්න හැම දුකක් වේදනාවක් රෝගයක් ඉස්සරහා මොනවද කරන්න කියලා කියන්නේ සියල්ලදී වෛද්‍යවරයා කියනවා ගිය සතියේ වඩා මේ සතියේ ඔයාගේ ඇඟේ මේ වගේ ප්‍රශ්නයක් පෙන්නුම් කරනවා. යාළුවා කුඩු තමයි එතකොට බලන්නේ. රිපෝට් එක ගෙනත් උනා යනවා කුඩුවට තක්කුවක් දායන. පියන්නේ පල්ලි. දෙයියෝ ඉන්නවා අපිට මේමනේ. ඒ වචනේ කියනවා සියල්ලදී ස්තුති කරන්න. ඊට පස්සේ මොකද කියන්නේ? යා සියල්ලදී ස්තුති කරන්න මක්නිසාද ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල ක්‍රිස්තුස් ජේසුස් වහන්සේ තුල යා නුඹලා ගැන දෙවියන් වහන්සේගේ කැමැත්ත මේද? නුඹලා ගැන දෙවියන් වහන්සේ කැමැත්ත මේකයි. මොකද්ද? නොකඩවා යාඥා කරන එකයි සියල්ලදී ස්තුති කරන එකයි. හalleluya. හalleluya. යාඥාව සමග ඔබට තියෙන්න ඕනේ මොකද්ද? ස්තුති දීමේ හදවත. පාස්ටර් ඔයාගේ සීනි වැඩි වුණාම ඇස් දුර්වල වුණාම ඇස් වල සුදු වෙනවා කිව්වම ස්තුති කරන්න ඕව. ඔබ ස්තුති කරද්දී සුද්ධාත්මයන් වහන්සේ කියලා ඇස් වල සුද මෙහෙම කරදී නැති වෙන්නේ. ඔබ ඒ වෙනුවෙන් නැසිවිලි කියලා ඔබ කියවන්න පටන් අරගෙන කෝපෙලා තරහා වුණොත් යක්ෂයා කියලා තවත් බීජ වපුරනවා ඇස් වල. හalleluya. ලෝකේ මිනිස්සු රෝගය ගෙනලා වෛද්‍යවරු රෝගය ගෙනලා ඔබේ ශරීරේ පැල කරන්න උත්සාහ කරද්දී දෙවියන් වහන්සේගේ වචනේ නිතරම නිරන්තරයෙන් සභාව විසින් ඒක ඉවත් කරනවා. ඔබ සභාවට පැමිණෙන හැම මොහොතකම ඔබ ඔස්කර්ලා යවන්නේ. පිරිසිදු මනසක් දීලා යවන්නේ. එළියට ගිහිල්ලා වාතාවරණ ඉදිරියට නැති කරගන්න එපා. ඒක නැති වෙන්නේ ඔබ යාඥා කරන්නේ නැති නිසා. තේරෙනවද පාස කියන එක? යාඥා කරන කෙනෙක්ට ස්තුති කරන්න පුළුවන්. උදේම නැගිටලා යාඥා කරා. අපි වැඩ කරනවා ගෙවල් වල. රැකියාව වලට යන ව්‍යාපාර වලට යනවා. ප්‍රශ්න මතක් වෙනවා ඊට පස්සේ. මොකද කරන්න ඕනේ වෙනකොට? මම ලොකු ණයක් වෙලා තියෙනවා. ප්‍රශංසා වේවා. ස්වාමියා අපට ස්තුති වේවා. මම එකෙන් දිනලා ඉවරයි. හalleluya. අද මගේ ගෙදර රුපියලක් නැහැ. ගෙදර කිසිම දෙයක් නැහැ අපිට අද ආහාරයට ගන්න. ස්වාමිනේ ඔබගේ වචනේ කියනවා මට දවස් පතා භෝජනය තියෙනවා. ඒ නිසා අද දවසේ මම බඩගින්න ඉන්නේ නැහැ. ඔබට ස්තුති වේවා. ජේසුස් වහන්සේ කියන ඔබ කනගාටු වීමෙන් ඔබේ ජීවිතේට මොකක්ද එකතු කරගන්නේ? කිසිම දෙයක් එකතු කරගන්න. හalleluya. නිවැරදි යාඥාවක ප්‍රතිඵල. යාඥාව සමග ස්තුති දීම. අයියෙන් කියනවා ආදීනා ස්තුති දෙනවා. මගේ දරුවෝ ඒ බලන් ඉදි විනාශ වෙනවා ඔබට හැංගෙනවා නම් ඔබ ඒ වෙනුවෙන් යාඥා කරා නම් ඊට පස්සේ ඒ දරුවෝ වෙනස් වුණා කියලා ස්තුති කරන්න. මොකද ඔබ දන්නා ඔබගේ පාස්ටර්ට හනුමන්තගේ BBC එක. මගේ දරුවන්ට මොකද එන්නේ මුකුත් දෙන්නේ නැහැ. වචනේ ඉගෙනගෙන ඔබ මේ විදිහට ගියත් හොඳ දැනගට. ඒකෙන් ඒ අනිත් පේන්නේ මම දන්නේ ඒ පේන්නේ ඒ දේව සේවකයා දන්නා ඔබේ දරුවෝගේ ෆොටෝ එකක් හරි මොනාරි දැක්කම මූ ජීවිතේට කියන දේක් ගන්න යාඥා කරන්න ජීවිතේ හදන්න මූ මැරෙනවා මේ දවස්. ඕන කෙනෙක්ට තේරෙනවානේ. බුද්ධාත්මයන් වහන්සේ කියලා නෙමෙයි. බයික් එක කරන් දුන්නා පාස්ටර් කිව්වා මේ හරකෙක් මරන්න ගේනවා වගේ අම්ම වල්ලේ දාගෙනවා. බෑ කියන්නේ පොඩ්ඩකට මලයන් කියලා පාස්ටර් කි බොරුවට යාඥා කළා අර හොඳට අනේ හදපු බයික් එකට සයිලන්සර් කඩ පට්ට දඩෝම් ගන්න LPG කාර්යය ගන්නවා වගේ කාර්ය යාපඩි. ඉතින් පාස්ටර් දන්න සත්‍යයක් කියනකොට අපේ පුතාට මොකද මුකුත් දෙන්නේ මැරෙනවා කියන ඉතින් මැරෙනවා තමයි ඕන කෙනෙක් දන්න. ආලපාලි සද්ද දාගෙන කඩකාරයෝ කියනවා වැඩි දුරක් යන්නේ මැරලා යනවා කියලා. ඕක දෙයියෝ කියන්නේ ඕනේ. අපේ දුවට මොකද්ද වෙන්නේ? දුව රඟන රැගිල්ල දැක්කම පාස්ටර් දන්නවා මේක ඉවරයි. අයියෝ දෙයියෝ කියන්නේ ඕනේ ඉතින් කියලා මට ස්වාමීන් වහන්සේ කියලා මේ කාලෙදි පැනලා යනවා. ඕක කියන්න ඕනේ ඕන කෙනෙක් දන්නවා. ඒ දාන කලස්වල වැඩේ හරි කියන්නේ. නේ බස් එකේ ගියත් කොන්දගේ නම්බරේ කියනවා. කඩේ වඩු ගන්න ගියත් කොන්දගේ නම්බර කඩේ මුදලාලිගේ නම්බර එක දිනන රෙදි ගන්න ගියත් සික්කාගේ නම්බරේ දිනන පොලට ගියත් පොලේ ගයි ඒක පාස්ටර් තේරුණා මේ පාස්ටර් කියනවා මෙයා බොහොම භයානකයි මෙයා අපිට වෙන විකල් යාඥා කරමු මම මොකා එක පැල්ලේ දිගට දන්නේ ඕ දෙයියෝ කියන්න ඕනේ නැහැ සිම්පල් ඕන කෙනෙක් එක්කම තප්පරේ කියන්නේ අත්දැකීම් සේවය කරපු අත්දැකීම් ජේසුස් වහන්සේ වනේ කියන්නේ දෙවියන් වහන්සේ සැබෑ මිනිස්සු එක නෙමෙයි කියන්නේ සැබෑ පෞරක් සභාවට ඇවිල්ලා යාඥා කරමින් වචනේ ඉගෙනගෙන යනකොට
අපිට කියන්න පුළුවන් මේ පවුල කවදාද මේ දරුවෝ මේ තැනට යන්නේ. ආයි දෙවියෝ කියන්න ඕනේ ඒකටයි පාස්ටර් කෙනෙක් දෙවියෝ ඉපත් කරලා කියන්නේ. හැමදේම ස්වාමීනි එයා මොකද කියන්නේ? එහෙනම් පාස්ටර්වත් කරන්න ඕනේ. බයිබලයේ දීවනා ගොඩක් දීලා දේව සේවකෙක් සභාවට ගෙනල්ලා තියෙන්නේ ඒකයි දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේ මේ යක්කු කියනවාගේ සාත්ත බලනවාගේ මිනිස්සුන්ට දේවල් කියන්නේ එයාගේ මිනිස්සුන්ට තුලින් මේ වන විට දේව සේවකයා තුල ඒ දේවල් ක්‍රියාත්මකයි ඔබ දැක්කම කියන්නේ. තේරෙනවද ආමෙන් කියන්නේ? මම නිවැරදිව යාඥා කරනවා දිහා. මම නිවැරදිව ස්තුති කරනවා. අද ඉන්න ඔයගොල්ලෝ දෙයක් ඉල්ලලා ඔයගොල්ලෝගේ යාඥා විරුණාට පස්සේ මොකද්ද කරන්න ඕනේ? ලැබුණායි කියලා ස්තුති කරන්න. කියන මම එහෙම කරනවා. දවස් දෙකක් ස්තුති කරගෙන යද්දී එන්නම පල්ලයට යනවා. ඒත් ස්තුති කරන්න දෙගුණයක් වැඩි වෙලා ලැබෙනවා. අපිට බිල්ඩින්ග් එකක් ලැබෙන එක ප්‍රමාදයි. හැබැයි සුපිරිම එකක් ලැබෙන්නේ නැහැ. ඒ ප්‍රීතිය දැනුණාම මම ගෙදර එහෙම දුවනවා. ලාමිනේ ඔබ කුතුම දේවල් අපේ ජීවිතවල කරන්නේ. හාලෙලූයා. ඔබ යාඥා ඉවර වෙලා මොකක්ද අද ඉඳන් කරන්න ඕනේ? දැන් අපිට යාඥා කරන විදිහ යමක් ඇතුල් වෙනවද? ඔබ යාඥා කරලා ආයි ප්‍රශ්නේ කතා කරන්න. එයා ගෙදර ඇන්ටිගේ යාඥාවට යන්න එපා. අද ගැලීමේ ලැබුණු මිනිස්සයා හරි අහිංසකයි. අනේ මිනිස්සයා භක්තිය පිළි අරගෙන බයිබලයක් කරයි යන මේ වගේ බයිබලයක් කරයි යන කෙනෙක් පාරේ හම්බුනොත් එයා දන්නේ නැති ගමඩ එයා තාම ඉගෙන යන කෙනෙක් එයා කතා කරනවා. මාත් එහෙනින්. මාත් එහෙනින්. මාත් එහෙමනේ. මෙයත් එහෙමනේ. එන්න ගොබේ ආච්චා. යාර මිනිස්සු කෙනා මං එන්න. ඉවරයි. හාලෙලූයා. අර යකින එකම දෙයියනේ අපේ වාසත් අනියොන්නේ. ඉවාස්තාව ගම මං වගේ නෙවෙයි. මම ඕටෝක් නෑ මාගා. ආමේ අපි එන්නම් කිව්වොත් ඔබේ ගෙදර මට නම් එන්න බෑ. මට ඔගේ මම හොඳ දෙයක් කරලා හොඳ මට පුදුම එවනාතික වචනේ කියන්නේ ඔබ මගේ අතේ අදින්න ඔබට පුදුත් දෙන්නේ මම හොඳට දන්නවා. මම එනවා ඔබේ නිවසට එනවා ස්පීකර් එන්න අපි කණ්ඩායම් යාඥාව. එන හත ගහිලා යන ගම්ම ඉතින් යාඥා කරනවා. එක අම්මා කෙනෙක් කණ්ඩායම් යාඥාවේදී සාක්ෂියක් දරනවා අම්මා. අම්මා කියනවා මම මේ කණ්ඩායම එකතු වෙලා දැන් අවුරුදු 27ක්. 27කට පස්සේ අපේ පුතාව කසාද බඳින්න පුළුවන්. අවුරුදු 27කට පස්සේ මම ඉවරලා ආවා සිස්ටර් දැන් කොල්ලට වයස කීයද? 52යි 3කා. මම හිතේ ඉංගු අපරාධ දෙයියන් ඉතුරු ටිකක් තිබුණා මැරලා ගියා නේ ලස්සනට පූජාව කියන්නේ. ඕක මේ ලෝකේ කට්ටඩියට කිව්වට කෙල්ලෙක් වල දෙන අය කාලේ. පිළිතුරු ලැබිය යුතුයි ඔබේ යාඥාවට. දැන් අපි සමහර පද ගන්නවනේ එලියද අර අත දකින්නකම් කරා කියලා. දැන් එච්චර මැරෙන්න ඕනේ නම් යාඥා කර ජේසු වෙන්න ඕනේ. ආසේ යථාර්ථ රිද්මේ තේම තිබ්බා. එහෙම කියලා දේව වචනේ හැම කැමනා උගන්වනවා කියලා වචනේ බොරු වෙන්නේ. හාලෙලූයා. හාලෙලූයා. ජේසුස් වහන්සේ අපි වෙනුවෙන් යාඥා කරලා ඉවරයි කියලා බයිබලයේ කියනවා. හාලෙලූයා. ඒ නිසා අපේ යාඥාට පිළිතුරු දෙනවා. කියන අදිදම් පිළිතුරු දෙනවා. මම යාඥාව ඉවරලා අයියෙන් යන්න. ස්තුති කරනවා දෙන්න. යේසුස් වහන්සේගේ නාමයෙන්. ඔබට ඔබේ දරුවෝ වෙනුවෙන් යාඥා කරන්න ඕන. ඒ අය වෙනුවෙන් යාඥා කරලා ස්තුති කරන්න. මගේ දරුවෝ දෙන්න ලස්සනට විවාහ වෙලා ගෙදරින් පිටත් වෙනවා. මම හොඳ ව්‍යාපාරයක් පටන් ගන්නවා. ස්තුති ව්‍යානනි ඔබට. හාලෙලූයා. අද වෛද්‍යවරයා කිව්වා මේව රෝගයක් තියෙනවා කියලා. ඔබ යාඥා කරලා චර්ච් එකට ඇවිල්ලා එළියට ගිහිල්ලා කියනවා ජේසුස් වහන්සේගේ නාමයෙන් මම සුවයි. ස්තුති. වෛද්‍යවරයා ඊළඟ රිපෝට් එක දීලා ගෙදර යනවා සුවයි. හාලෙලූයා. හාලෙලූයා. පැරණි දියුසුමේ කියනවා යාඥා කරන අයට දෙවියන් වහන්සේ ළඟ වෙලා ඉන්නවා කියලා. අලුත් දියුසුමේ කියනවා නොකඩවා යාඥා කරන්න. එයා සමානව ස්තුති කරන්න. ජේසුස් වහන්සේ තුල දෙවියන් වහන්සේගේ කැමැත්ත මේකයි. දෙකම එකයි. අරගේ ළඟ වෙනවා මේකේ දෙවියන්ගේ කැමැත්ත. අපි යාඥා කිරීම සහ ස්තුති කරන එක. එනවා අපි ලොකුවට ඉගෙන ගන්නේ ටික ටික ඉගෙනගෙන ඉස්සරහට ගිහිල්ලා. මොකද අපිට කාලයක් තියෙන විදිහට තමයි අපි ඉගෙන ගන්න. එකපාරට අපි ලොකුට ඉගෙන ගත්තොත් අපිට නිවැරදි යාඥාවක් කරන්න ඉගෙන ගන්න බැරි වෙනවා. අපි බලමු මතෙව් අන්තිම බයිබල් පාඩය.
අපි බලමු මතෙව් 21:22. මතෙව් 21:22. තවද නුඹලා ඇදහිල්ල ඇතුව යාඥාවෙන් ඉල්ලන්න. හැමෝම යාඥා කරන විදියට යාඥා කරන්න යන්න එපා අදින්දා. හalleluya. අපේ කණ්ඩායම් යාඥාවට. අපේ තරුණ කණ්ඩායමේ යාඥාවට. ගීතිකා කණ්ඩායමෙන් අපි යාඥා කරන අයකට අපි මිනිස්සුන්ගේ මේ විදියට යාඥා කරනවා කියලා මිනිස්සු එකතු වෙලා කෑ ගහමින් දුක කියමින් දෙවියන්ට යාඥා කරනවා. දෙවියන් මාසේ බීරෙක්ද නැහැ. උන්වහන්සේට ඇහෙනවා. නමුත් ඔබ බයිබලයේ වචනය මත යාඥා නොකරන නිසා උන්වහන්සේට වචනය කඩන්න බැරි නිසා කිසිම දෙයක් සිදු වෙන්නේ නැහැ. හalleluya. අලුත් කෙනෙක් හෝ පරණ කෙනෙක් හෝ යම් දැනගැනීමට ආපු කෙනෙක් තුල තියෙන්න ඕන යාඥාවට කලින් එකක් තියෙනවා. කලින් කිව්වා යාඥාව ඉවරලා ස්තුති කරන්න. මෙතනදී කියනවා තවද ඔබ සම ඇදහිල්ල ඇතුව. අම්බෝ අපි අම්මා ස්පිරිතාලේ අපි යාඥා කරමු. ඇයි යාඥා කරන්නේ? අම්මා ස්පිරිතාලේ නම් ඇයි යාඥා කරන්නේ? ඇදහිල්ල තියෙන ඉන්නද ඇදහිල්ල නැති ඉන්නද? ඇදහිල්ල නැති. මරේ කියන බයට. ඒකට තව ඉගැන්වීමට යනවා. ඒක උසස් ඉගැන්වීමක්. අපි ඒක කවලා ආය යන්නේ. හalleluya. එතකොට අපි අපේ අම්මා සුව වෙලා ඉවරයි කියලායි අපි යාඥා කරන්නේ. දැන් ඔබ ස්තුති ජේසුස් වහන්සේගේ නාමයෙන් මගේ අම්මා සුවයි. හalleluya. යානේ ඔබ ස්තුති මගේ තාත්තගේ මොලේ ගෙඩිය මේ වෙද්දි දැන් කියලා ඉවරයි. වෛද්‍යවරුන්ට එක කතුරක් අද ලං කරන්න බැරි වෙච්ච නිසා ස්තුති ඔබේ යාඥාව. හalleluya. මොකද ඇදහිල්ල කියන්නේ බයිබලයේ කියනවා උන්නේ නැති දේ වෙලා නැති දේ හැම මොහොතකම මගේ ජීවිතේ වෙලා ඉවරයි. ඒක ඇදහිල්ල. නැති වාහනේ මගේ ගෙදර නවත්තලා තියෙනවා. ඒක ඇදහිල්ල. එතකොට අපි ඒ ඇදහිල්ල ඇතුවයි යාඥාවට යන්න ඕනේ. මොකද්ද? මම අද වාහනයක් වෙනුවෙන් යාඥා කරනවා. ඒක මට ලැබිලා ඉවරයි. එතකොට මොන වගේ යාඥාවක්ද? දැන් ඔය සභාවල ඇන්ඩිලා කරන යාඥාව නෙමෙයි ඇදහිල්ල ඇතුව යාඥා කරද්දී ලැබෙන්නේ. හalleluya. දැන් ඔයගොල්ලෝ දකින්න කණ්ඩායම විදියට එකතු වෙලා යාඥා කරන එකක් නෙමෙයි ඇදහිල්ල ඇතුව යාඥා කරද්දී එන්නේ. ඇදහිල්ල ඇතුව යාඥා කරද්දී ප්‍රීතියෙන් පිරෙනවා. ඇදහිල්ල ඇතුව කරන යාඥාවේ කඳුල නැහැ. මොකද ඇදහිල්ල කියන්නේ නැති හැම දෙයක්ම මට ලැබිලා ඉවරයි කියන දේ මත් වෙලා කරන එක. යමක් කැපුල් වෙනවද තේරෙනවද? වෛද්‍යවරයා කියන කොන්ද ඇදලා ගෙනනවා ප්ලේට් එකක් දාන්න ඕනේ නැත්නම් මෙයාට අවුරුදු 22 දී මෙහෙම යනවා කියලා. එතකොට ඔබ ඇදහිල්ල නැතුව කරන යාඥාවයි ඇදහිල්ල ඇතුව කරන යාඥාවයි දෙක වෙනස්. ඔබ මෙච්චර කල් යාඥා කරේ ඇදහිල්ල නැතුව. ඔබ අදින යාඥා කරන්න ඕනේ කොහොමද? ඇදහිල්ල ඇතුවයි යේසුස් වහන්සේගේ නාමයෙන්. හalleluya. හalleluya. එතකොට ඇදහිල්ල ඇතුව කරන යාඥාව කොහොමද යන්නේ? අවුරුදු ගණනාවක් කුලියට ඉන්නේ. අවුරුදු ගණනාවක් කුලියට ඉන්නේ. එතකොට ඇදහිල්ල නැතුව කරන යාඥාව තියෙන්නේ මට දෙන්නකෝ අයියෝ දෙවියනි ඇයි මම මේ ඉන්නේ. ඇදහිල්ල ඇතුව කරන යාඥාවේ ඔබ කොහොමද යාඥා කරන්නේ? ඇදහිල්ල ඇතුවේ. අද ඉඳන් ඇදහිල්ල ඇතුව කරද්දි කොහොමද කරන්නේ? එතන කිව්වා. ජේසුස් වහන්සේගේ නාමයෙන් මට ගයක් ලැබිලා ඉවරයි. මම ඒකේ වාසය කරනවා. අන්න යාඥා. හalleluya. හalleluya. දැන් ලෝන් එක අවුරුදු ගානක් ඇදමින් පවතින හම්බ කරන හැමදේම එකට යටයි. ඔබ ඇදහිල්ල නැතුව කරා අඬමින් ස්වාමිනී උදව් කරන්න මේකෙන් ගැලවෙන්න කියලා. කවදාවත් උනේ නැහැ. හalleluya. හැබැයි ඔබ ඇදහිල්ල ඇතුව අද ඉඳන් කරනවා නම් මේ බෑග් ලෝන් එකේ මම නිදහස් වෙලා ඉවරයි. යේසුස් වහන්සේගේ නාමයෙන්. අයියා කියන්නේ නිදහස් වෙලා ඉවරයි යේසුස් වහන්සේගේ නාමයෙන්. තවද නුඹලා ඇදහිල්ල ඇතුව යාඥාවෙන් ඉල්ලන කොයි දෙයක් නමුත් ඒ සියල්ල නුඹලාට ලැබෙයි ඔවුන්ට කීසේක. Wonderful Jesus. Hallelujah. යන ස්වාමිනිය එක නියමයි. ස්වාමිනිය එක නියමයි. දැන් ජේසුට අඬන්න ඕනේද? ජේසුට දුක කියන්න ඕනේද? වැළපෙන්න ඕනේද? නිර්හාරව ඉන්න ඕනේද? නිදි මරන්න ඕනේද? පාන්දර 12ට එකට දෙකට නැගිටින්න ඕනේද? නෑ. එයා එහෙම කිව්වේ නෑ. හalleluya.
දෙවියන් වහන්සේගේ පුත්‍රයා කිව්වේ ඇදහිල්ල ඇතුව නුඹලා යාඥා කරලා යමක් ඉල්ලනවා නම් ඒ සියලු දේ නුඹලාට ලැබෙන්නේ. ඇදහිල්ල ඇතුව මට ලැබුණායි කියන යාඥාව, මම දින්නායි කියන යාඥාව, මම සුවයි කියන යාඥාව අද ඉඳන් කරන්න පටන් ගන්න දෙවෙනි පාඩම. මම ඔයගලන්ට යාඥා කරන විවිධ මට්ටම් උගන්වන්නේ. බාලයෙක් පිටි මේව යාඥා කරා. බාලයාගේ වාසේ පව් කරගෙන තව ටිකක් ඉස්රායලෙදී මේ විදියට කරනවා. ඊළඟ ඉරිදා තව විදියකට. ඔබ යාඥා කරන ක්‍රමවේදවල ටික දැනගත්තට පස්සේ ඔබව නවත්තන්න බෑ. ඔබේ හැම යාඥාවකම පිළිතුරු දෙනවා. හalleluya. හalleluya. යාඥාවට කලින් ඔබ දන්න ඇදහිල්ලෙන් පිරෙන්න ඔබේ ප්‍රශ්නේ වෙනුවෙන් පිරෙන්න මොකද්ද? තියෙන ප්‍රශ්නේ මගේ පෞල් ජීවිතේ කිසිම සමාදානයක් නැහැ. කාමරයට ගිහිල්ලා පිරෙන්න සමාදානය ඇති කරගන්න මනසේ ජේසුස් වහන්සේගේ නාමයෙන් මගේ ගෙදර අදිපස්සේ කිසිම රණ්ඩුවක් සිද්ධ වෙන්නේ නැහැ. සියලු දේ විසඳිලා ඉවරයි. පණ ගන්නවා යාඥා කරන. ස්වාමීන් වහන්සේ ස්තුතිය ප්‍රශංසා වේවා. ප්‍රශංසාවෙන් පණ ගන්නවා. හalleluya. හalleluya. ඇදහිල්ල යාඥාව. යාඥාවෙන් ඇදහිල්ල නෙමෙයි. ඇදහිල්ලෙන් යාඥාව. අයියෙන් කියන්නේ ඇදහිල්ලෙන් යාඥාව. ඇදහිල්ලෙන් යාඥාව. ඔයාලගේ බඩවල වල තියෙන රෝග ඔක්කොම සුවයි. හalleluya. රාත්‍රියේ නිින්ද යන්නේ තද ඉසේ ඔක්කොම සුවයි ඇදහිල්ලෙන් යාඥාව. හalleluya. හalleluya. තවත් කුලී ජීවිතේ ඔයගොල්ලන්ගේ සල්ලි යක්ෂයට එක රුපියලක් වෛද්‍යවරු ගාවට හොරා ගන්න බැරි වෙන්න හොඳ ඇදහිල්ලෙන් යාඥා කරන්න අදින්න යේසුස් වහන්සේගේ නාමයෙන්. අතුළු වුණාද යමක්? අපි නැගිලා යන දයන ස්තුති කරමු. ඒයම ස්තුති කරමු උන්වහන්සේ අපි ඉරිදා උන්වහන්සේ අපිව ගෙනියන විදිය උන්වහන්සේ අපිව පුදුම දේවල් වචනයෙන් ගෙනියන නිසා අපි ස්තුති කරමු. යාඥා කරන්න.